Hello there, you're watching our television. This is State of Business. I am Pumutha Katagampala. Our top stories tonight. President vows to hold critical elections next year. CEB plans to add 1,700 megawatts to the national power grid. Welcome back, you're with State of Business. Now let's have a detailed look at the stories. President Ranil Wickremesinghe said that the government is working with the IMF to prevent governance vulnerabilities that enable corruption in the country. The president said this speaking at an event held in Colombo over the weekend. IMF සංවිධානය එක්ක සාකච්ඡා කළා. තවත් වාර්තාවක් අපි සකස් කරලා තියෙනවා. අපි එක්ක රාජ්‍ය පරිපාලන විශ්ලේෂණය governance diagnosis assessment මේක දැන් සිංහලටයි දෙමළට දාන්න යනවා. තව මාසෙකින් හම්බ වෙයි. ඒකේ කියන්නේ රාජ්‍ය යන්ත්‍රණයේ කොහොමද දූෂණ නැති කරන්නේ? දූෂණයේ තුඩු දෙනු පරිපාලන දුර්වලකම්. කොහොමද ඒවා නැති කරන්නේ? දූෂණ විරෝධී ක්‍රමවේද. දූෂණයෙන් තොර රාජ්‍ය මුදල් පරිපාලනය. මේ ආසියාවේ පළවෙනි වතාවට ක්‍රියාත්මක කරන්න කියලා IMF සංවිධානය කියලා තියෙනවා. ඒ පැත්තෙත් දොර වහනවා දූෂණයට, මේ පැත්තෙත් වහනවා. ටෙන්ඩර් ක්‍රමය විනිවිදභාවයක් ඇතුව රුපියල් බිලියනයකට වඩා මිලියන 1000කට වඩා ටෙන්ඩර් කරනවා නම් ඒකේ එහෙනම් තමන්ගේ ඔන්ලයින් සයිට් එකේ යොදවන්න තියෙනවා. ඉතින් අපි වෙනස් වෙන්න ඕන අනික් අය වෙනස් වෙන්න ඉස්සෙල්ලා. මම සමුද කොමිසමක් පත් කරනවා. මොකක්ද මේ කොමිසමෙන් කරන්නේ? දේශපාලනයේ දූෂණය ඇති වෙන එක තැනක් තමයි දේශපාලන පක්ෂ. අද වියදම් වැඩි. සල්ලි දුන්නා මේකේ බලපෑම ඇති කරනවා. මොකක්ද ඒකෙන් සිදු වෙන්නේ? මුදල් ප්‍රමාණය වැඩි වෙන නිසා මුදල් දුන්නාම මේ බලපෑම ඇති කරනවා පක්ෂවලට. Speaking at the event, President Ranil Wickremesinghe said that all the slated elections for the next 2 years, including the presidential election, will be held as per the constitution. එන අවුරුද්දේ මම ව්‍යවස්ථාව අනුව ජනාධිපතිවරණය තියෙනවා. ඊට පස්සේ පාර්ලිමේන්තු ඡන්දය තියෙනවා. ඒක ඉවර කළා භාගලයට 2025 මුල් කාලේදී පළාත් සභා ඡන්දක් තියෙනවා. ඉතින් එක්සත් ජාතික පක්ෂයත් ඒවට ලෑස්ති වෙන්න. එතනදයි බලමු ඒවා ගැන සාකච්ඡා කරන්න පුළුවන්. මොකද්ද කරන්න කියලා. මට මම බැලුවේ ඒකයි. දැන් අපි කතා කරනවා අපේ වැරද්ද අපේ කියලා පිළි අරගෙන ඒව හදන්න ක්‍රියා කරේ මේ මං යටතේ කියලා මං කියන්නේ මමත් මේ කැබිනට් මණ්ඩලයත් විවිධ පක්ෂ වලට අයිති කැබිනට් මණ්ඩලයත් මේක සකස් කරලා තියෙනවා. දැන් දන්නවා කවුද වැඩ කරේ කියලා. අපි කෑ ගහන්නේ අපි කියන්නේ ඉතින් මං කියන්නේ ඒක අනික් අයට මෙතෙන්ට එකතු වෙන්න. අපිට ඕන ස්මාර්ට් රටක් හදන්න. ස්මාර්ට් රටක් හදන්න නම් සුද්ධ වුණ ක්‍රමයක් තියෙන්න ඕනේ. ඒක නැති කරන්න ඕනේ. ඔය සෙල්ලම් නැති කරන්න ඕනේ, ටෙන්ඩර් නැති කරන්න ඕනේ, හරි විදියට වැඩ කරන්න ඕනේ. මම අහනවා අනික් පක්ෂ වලට උදව් කරනවද මේක කරන්න කියලා. අපි ඉදිරියට යමු. එක්සත් ජාතික පක්ෂය ස්මාර්ට් පක්ෂ වෙන්න. අයවැයේදී ස්මාර්ට් රටක් ගේන්නේ කොහොමද කියලා මං කියන්න. ඒ ස්මාර්ට් රට කරන්න එකත් අපි බාර ගමු. Now, the Ceylon Electricity Board said that a bulk supply transaction account will be created in order to guide the electricity tariffs in a stable path from the 31st of December. The acting general manager of Ceylon Electricity Board said this during a press conference held in Colombo last Friday. මම කියන්න කැමති ඒ අවාසනාවන්ත ලෙස ඔය bulk supply transaction account කියන එක අපි ක්‍රියාත්මක කරගෙන නැහැ. ඒක අපේ පැත්තේ තියෙන අඩුපාඩුවක් කියලා කියන්න වෙනවා. රටක් හැටියට අපි මේ බල්ක් සප්ලයි ට්‍රයික් නැත්නම් තොග සැපයුම් සංසරණ ගිණුම අපි ක්‍රියාත්මක කරගෙන නැහැ. ඒ තුල අපේ ටැරිෆ් එක අපිට සුළු ලෙස හරවමින් හරි පාරේ ගෙනියන්න ක්‍රමයක් නැහැ. ඒ වගේම තමයි මේ සබ්මිෂන්ස් එහෙම නැත්නම් මේ ටැරිෆ් එක මාස 6න් 6ට වෙනස් කරනවා කියන එක. කැබිනට් මණ්ඩලයෙන් අනුමත වෙලා ප්‍රතිපත්තියක් හැටියට එළි දක්වන්නේ මේ ගිය අවුරුද්ද. ඊට කලින් එහෙම ප්‍රතිපත්තියක් තිබුණෙත් නැහැ. ඒ ප්‍රතිපත්තිමේ වුණතාවයත් විදුලි බල මණ්ඩලයේ පැත්තෙන් අපි විසින් අර තොග සංසරණ ගිණුම සාදා නොගැනීමත් තුල අපි අර්බුදයකට ගිහිල්ලා තිබුණා. රටේ ජනතාව සියලු දෙනා දන්නේ මේ විදුලි මිල කියන එක ස්ථාවර එකක්.
ඒක විනාශ කරන්නේ නැහැ. ඒක විනාශ කරන ඕන එක ලොකු ක්‍රියාවලියක් හැටියට ඒක මේ ඒ පිළිබඳ ක්‍රමවේදයක් තිබුණේ නැහැ. ඉතින් මේ අර්බුදයේ සමස්තයක් වශයෙන් අර්ථ දක්වන්න වෙන්නේ මේ ක්‍රමවේදේ නැතිවීම. අපිට මහජන උපයෝගීතා කොමිසමෙනුත් ඒ සඳහා නියෝගයක් තියෙනවා. වගේම අපිත් අභ්‍යන්තර වශයෙන් ඒ සඳහා සමස්ත ක්‍රියාවලිය කරගෙන යනවා. දෙසැම්බර් 31 වෙනකොට අපි ওই තොග සංසරණ ගිණුම නිර්මාණය කරනවා. Stay tuned for more stories after this short commercial break. Welcome back, you're watching State of Business. Now, the Ceylon Electricity Board also announced that it is aiming to add around 1,700 megawatts to the national power grid within the next 3 to 4 years, focusing mainly on renewable sources. පුනර්ජනනීය බලශක්ති ගත්තොත් ක්‍රමවේද කීපයක් තියෙනවා. මිනි හයිඩ්‍රෝ ගත්තොත් කුඩා පරිමාණයේ හයිඩ්‍රෝ ගත්තොත් මෙගාවොට් 431ක් අද වෙනකොට තියෙනවා. ග්‍රවුන්ඩ් මවුන්ටඩ් සෝලාර් බිම මත සවිකරන ලද සෝලා සූර්ය පද්ධතීන් 82කින් මෙගාවොට් 136ක් ගන්නවා අද වෙනකොට. වහල මත සවිකරන ලද සූර්ය පැනල ගත්තොත් ලෙකෝ ආයතනයත් සමග ගත්තම 50000කට වැඩි පාරිභෝගිකයින්ගෙන් මෙගාවොට් 800ක් 850කට ප්‍රමාණයක් වහල මත සවිකරලා ගන්නවා. ඊට අමතරව වේස්ට් එනර්ජි අපි කියනවා අපේ කුණු කසල වලින් මෙගාවොට්ස් 10ක් ගන්නවා. ඊට අමතරව ඩෙන්ඩ්‍රෝ දර භාවිතා කළා පවර් ප්ලාන්ට්ස් 5කින් මෙගාවොට් 20කට ආසන්න ප්‍රමාණයක් අපි ලබා ගන්නවා. ඊට අමතරව බයෝමෑස් වලින් ප්ලාන්ට්ස් 7කින් මෙගාවොට් 20ක් තව ගන්නවා වෙනම. වින්ඩ් පවර් සුළං මගින් ගත්තොත් පවර් ප්ලාන්ට්ස් 18කින් මෙගාවොට් 158ක් ගන්නවා. ඒ නිසා අපි හැම වෙලේම පුනර්ජනනීය බලශක්තිය කෙරෙහි තමයි අපේ ප්‍රධාන විශ්වාසය තියලා තියෙන්නේ. ඊට අමතරව ගත්තම මේ වන විට තව මෙගාවොට් 1700ක් ඉදිරි වසර 3-4 තුල ජාතික විදුලි බල පද්ධතියට එක් කිරීමට නියමිතයි. Meanwhile, State Minister for Investment Promotion Dilum Amanugama announced plans to establish a Japan-Sri Lanka free trade zone in the country. The State Minister mentioned that the areas of Bingaria and Iranavila have been selected for this purpose. The Minister made this announcement during a press conference held at the Presidential Media Centre recently. State Minister Amanugama further elaborated on the progress related to the port city which has been temporarily opened to the public. The State Minister said the port city is being developed under a third-party agreement with $15 billion allocated for this purpose. The State Minister mentioned that China Harbour Engineering Company has already completed 80% of the construction work. He also said that the legal framework necessary for doing business in the port city has been prepared and several operating regulations are scheduled for approval by the Parliament. The State Minister further said investments of about $1.6 billion have already arrived, with an additional $1.6 billion in investments underway. He further mentioned that the government is planning to sell 28 project land plots to investors, including 74 plots for business purposes and 44 for public use. He went on to say that the free trade zone will be supported by the Japanese Sri Lankan Business Council and Japanese entrepreneurs interested in creating free trade zones in Sri Lanka. Now, the Automobile Association of Ceylon launched the Don't Drive Blind Road Safety Initiative in Sri Lanka. The initiative launched in collaboration with the National Road Safety Council, an Optimum Q event and project management aims to curb distracted driving within the country. The program was officially launched at a press conference held in Colombo recently. The association said it aims to educate the public about the perils of using mobile phones while driving and create a widespread understanding that distracted driving is similar to intoxicated driving.
It emphasized the need for this initiative as over 3,500 fatal accidents occur annually with 9,000 critical accidents and an additional 12,000 minor accidents. The organization invited the public to join the initiative to reduce mobile phone usage behind the steering wheel by taking the quiz at www.driveinthemoment.org. අපි බලාපොරොත්තු වෙන්නේ මේකේ පිළියක් ඩිසිප්ලින් එකක් ඇති කරන මාර්ගී භාග. ඊළඟට ගෙදුරු මහත්තයා යතුරුපදියක් නම් පැතිකරු පදිකිය සහ මදී කියනම කීචි. ඒක නිසා තමයි මේ අකුසලතාවක් ක්‍රමවේදයේදී ලකුණු 24 තීරවලදී 24 අඩුනොත් ලකුණට පස්සේ 24 පහයිමට ගියාට පස්සේ ඔක්ගේ ලයිසන්ස් එක සීරෝ ලයිසන්ස් එක කැන්සල් වෙනවා. අවුරුද්දක් ගෙදුරු බලපත්‍රයේ අවලංගු වෙනවා. නැවත අලුතෙන් ගෙදුරු බලපත්‍රය ලබා ගන්නවා. ඒ හින්දා තමයි අපි විශේෂයෙන් මේ ඔන්ලයින් ඊසි ගෑස් එකයි ඩිජිටල් ක්‍රමවේදේ ඊ-ට්‍රැෆික් එකයි කරන්නේ. Stay tuned for the stock update. Welcome back, you're with State of Business. Now the stock update. Trading at Colombo Stock Exchange ended on positive notes today. The All-Share Price Index gained 11.58 points to close at 10,862.11 and the S&P SL 20 gained 5.59 points to close at 3,055.80. The turnover was 1 billion rupees and over 31 million shares were traded. Coming up next are Forex rates. And that's it for tonight. For this and more, subscribe to our channel on YouTube and follow us on Facebook. Thanks for watching.